ශ්‍රී ලාංකිකයන් ජන වර්ගිකත්වය සංස්කෘතිය සහ ආගමනුව විවිධාංගීකරණය වී තිබෙනවා. එම වෙනස්කම් නොසලකා හැරිමින් තමාට මෙන්ම අනෙක් අයටද ගෞරව දැක්වීමෙන් අපට සමෘද්ධිමත් සමාජයක් කරා ළඟා වන්නට හැකිවනවා. ඒත් මේ ගෞරව දැක්වීම කියන්නේ මොකක්ද? අපිට වඩා වෙනස් කෙනෙක් වුණත් අපිට වඩා වෙනස් මතයක් තියෙන කෙනෙක් වුණත් ඒ පුද්ගලයාගේ ස්වභාවයට පිළිගැනීමක් ලබා දීම ගරු කිරීම ලෙස හඳුන්වන්න පුළුවන්. ආගම ජාතිය භාෂාව මොකක් වුණත් අපි හැමෝම ශ්‍රී ලාංකිකයන්. විවිධය ගෞරව කරන හැටි එයාලගේ සමාජ පසුබිම සහ සුවිශේෂී සංස්කෘතියන් අනුව වෙනස් වෙන්න පුළුවන් බව අපි අවබෝධ කරගන්න එක වැදගත්. ඉතින් අපි කොහොමද හැම කෙනෙකුටම ගෞරව කරන්න පුරුදු වෙන්නේ? අගෞරව කිරීමකදී අනෙක් කෙනාගේ පැත්තෙන් ඒ ගැන බලන්න පුරුදු වෙන්න. තමන්ට කෙනෙක් අගෞරව කළොත් කොහොමද ඒක දැනෙන්නේ? අගෞරව කිරීමකට ඔබ දක්වන ප්‍රතිචාරය ඉතාම වැදගත්. උදාහරණයක් විදියට පරුෂ වචන භාවිතා කරන එකෙන් ගැටලුවකට දිගු කාලීන විසඳුමක් ලැබෙන්නේ නැහැ. හැබැයි ඍජුව, පැහැදිලිව සහ සාමකාමීව උත්තර දුන්නොත් ඉතා හොඳ විසඳුමක් ලබා ගන්නට හැකි වෙනවා. අගෞරව කිරීමකට ගෞරවයෙන් පිළිතුරු දෙන්න පුරුදු වෙන්න. වෙනස හඳුනා ගන්න. ගෞරවය ගැන තවත් මේ වගේ සිත් ගන්නාසුළු ක්‍රියාකාරකම් බලන්න Values for All app එක Google Play Store එකෙන් දැන්ම දාගන්න.